අද ප්‍රෝග්‍රෑම් එකෙන් පෙන්නන්නේ පයිනැපල් ෆ්‍රයි එකක් හදාගන්න විදියයි. ඒකට අවශ්‍ය වෙනවා අන්නාසි ගෙඩියක්. ටිකක් බාගෙට ඉදිච්ච අන්නාසි ගෙඩියක් වගේ නම් වැඩිය හොඳයි. ඕනට වැඩිය ඉදුනොත් බෙරි වෙන්න බලනවා. තෙල් ටිකක්, කෑලි මිරිස්, ලුණු, සීනි, තලාගත්ත ඉඟුරු ටිකක්, උඹල කඩ කුඩු හරි පොඩි කෑලි හරි කමක් නැහැ. අබ, කුරුඳු පොතු, තල ඇට ටිකක්. ලුණු, රම්පේ කරපිංචා, මේල නයි මිරිස් කන්න අකමැති නම් අමු මිරිස් උනත් කමක් නැහැ. හැබැයි මේකෙන් ටිකක් හොඳ ෆ්ලේවර් එකක් එනවා. අපි ඉස්සෙල්ලම අන්නාසි ගෙඩිය කපා ගමු. මේකේ මුදුන ගලවලා අයින් කරන්න. දෙකට කපා ගත්තොත් මේක කපන්න ලේසි. ඒ නිසා මම මේක දෙකට කපලා පොත්ත දානවා. අන්නාසි ගෙඩිය පොත්ත ටිකක් ගොරෝසුවට කපන්න ඕනේ. මොකද මේවා ඉතුරු වුණොත් ටිකක් ටික් ටක් එනවා, කට කාරණ ගතියක් එනවා. ඒ නිසා ඒ අර උවර ටික කැපිලා යන්න අයින් කරන්න ඕන. දැන් මේ අන්නාසි ගෙඩිය පොතු ගහලා තියෙන්නේ. මේක අපි මැද්දෙන් කපලා ආයි දෙකට මැද්දෙන් කපනවා. මේකේ මේ ගොරෝසු කෑල්ල කපලා අයින් කරන්න. මේක ඕන විදිහකට ඔයගලන්ට කපා ගන්න පුළුවන්. කියුබ් කරනවා නම් කියුබ් කරන්න පුළුවන්. පෙති ගහනවා නම් පෙති ගහන්න පුළුවන්. හැබැයි ඕනට වැඩිය ලොකු කෑලි කපන්න එපා. මම කරන්නේ මෙහෙම මේ එක කෑල්ලක් තුනට කපලා පොඩි කියුබ්ස් කපනවා. මේක කපන අතරේදී තාච්චියක් රත් වෙන්න තියන්න. වැඩිය හොඳයි මැටි තාච්චියක් හරි එහෙම නැත්නම් non stick pan එකක් ගන්නවා නම් ඇලුමිනියම් ඒවා ගන්න එපායි. මොකද මේ අන්නාසිත් එක්ක රියැක්ට් කරනවා. අපේ අන්නාසි ටික කපාගෙන තියෙන්නේ. දැන් අපි රත් වෙච්ච තාච්චියට තෙල් ටිකක් දාගමු. තෙල් මේස හැඳි 3ක් විතර. ගින්දර ගොඩාක් සැර වැඩි කරගන්නත් එපා. ඒ අතරේදී ලුණු ගෙඩියක් කපා ගන්න. මේ තරම් අන්නාසි වලට ලුණු ගෙඩියක් එකමාරක් වගේ ඇති. මේක පොඩියට කපා ගන්න. පොඩි කෑලි වලට. මෙහෙම 3ට විතර කපලා අබ ටිකක් අරගෙන ඉස්සෙල්ලාම තාච්චියට දාන්න. පරිස්සම් වෙන්න අබ පුපුරයි. ඒ වගේම පරිස්සම් වෙන්න රම්පේ කරපිංච දානකොට. කපාගත්ත ලුණු ටික දාන්න. ලුණු පොඩ්ඩක් දාගන්න. ලුණු ටිකක් බැදෙන්න ඉඩ දෙන්න. ලුණු ටික බැදෙන අතරදී අපි මේ නයි මිරිස් ටිකක් කපා ගමු. ඕගොල්ලන් ගොඩාක් සැරට අකමැති නම් මේක දෙකට කපලා මැද්දේ තියෙන මේ ඇට ටික පන්නන්න. සමහරක් අයට කන්න බෑනේ තරම් මිරිස්. එතකොට මේ ඇට ටික පන්න ගන්න සැර අඩු වෙනවා එතකොට. මේක තා ටිකක් කීනේට කපා ගන්න. ලුණු ටික චුට්ටක් බැදිලා තියෙන්නේ දැන්. මේකට ඉඟුරු තේ හැන්දක් විතර එකතු කරගන්නවා. ඒක ටිකක් බැදෙන්න දෙන්න. මේකට අපි කපාගත්ත අන්නාසි ටික දැන් එක්කහු කරමු. ලුණු ටිකක් දාගන්න. කුරුඳු පොතු කෑල්ලක් දාගන්න.
උඹල කඩ මේ තේ හැඳි 2ක් විතර ඉන්දර චුට්ටක් අඩු කරන්න අන්නාසි ටික තැම්බෙන්න දෙන්න ටිකක් වෙලා අන්නාසි ටික දැන් උගලන්ට පේනවා නිකන් සුදු මැලි ගතිය තැම්බෙනකොට කහ පාට වෙනවා හොඳ ලස්සනට හරි දැන් අපේ අන්නාසි ටික තැම්බිලා තියෙන්නේ පොඩ්ඩක් බලවන් කරගන්න මේ වෙලාවේදී අපි කෑලි මිරිස් හැඳි 2ක් විතර ඕගොල්ලන්ට අවශ්‍ය සැර මතක තියාගන්න නයි මිරිසුත් දානවා ඒ නිසා ඕන්ට වැඩි දාන්නත් එපා සැර වැඩි වෙයි සීනි හැඳි 2ක් විතර ඔක්කොම තැම්බුණාන් පස්සේ බලන්න රස කොහොමද කියලා සමහරක් අන්නාසි ගොඩක් ඇඹුල් හින්දා එතකොට සීනි ටිකක් වැඩියෙන් දාන්න නයි මිරිස් ටික මම තව ලුණු ගෙඩියක් කපා ගත්තා පොඩ්ඩක් උඩින් දාන්න අපි ගානිෂ් එකටත් චුට්ටක් තියාගමු මිරිස් දැම්මට පස්සේ ගොඩක් වෙලා ලිපේ තියන්න අවශ්‍ය නැහැ ඉක්මනට මිරිස් ටික පොඩ්ඩක් බැදුනන් පස්සේ ඉක්මනට බාගමු හරි අපි දැන් හදාගත්ත අන්නාසි එක සර්ව් කරමු ඔයගොල්ලෝ කැමති ඩිෂ් එකකට සර්ව් කරන්න මම අරන් තියෙනවා පොඩ්ඩක් අර ෆ්‍රයි එකක් ඉඳලා තාච්චියක් පොඩි හැම වෙලාවෙම ටේබල් එකට සර්ව් කරනකොට හිතන්න වෙන අනිත් ඒවත් මොන භාජන වලටද සර්ව් කරන්න කියලා මැච් වෙන විදිහට ඩිෂ් එකක් තෝරගන්න මේකට අපි ලුණු කපාගත්ත ලුණු චුට්ටක් ගානිෂ් කරන්න දාමු උඩට වැඩි ගොඩක් දේවල් කරන්න අවශ්‍ය නැහැ පොඩි කරපිංචා ඉත්තක් කඩලා සර්ව් කරමු මේක තමයි අපේ පයිනැපල් ෆ්‍රයි එක ඔයගොල්ලොත් මේ රෙසිපි එක try කරන්න try කරලා බලලා මගේ channel එක subscribe කරන්න like කරන්න මොන හරි ගැටලු තියෙනවා නම් මේ රෙසිපි එක ගැන comment එකක් දාන්න ඒ අරින්න ඔයගොල්ලෝ කැමති මොන හරි specific කෑම වර්ග මොන හරි හදන්න අවශ්‍ය නම් ඒකත් comment එකක් දාන්න අපි ඉදිරි වැඩසටහන් වලදී try කරමු